සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ ඔක්කොම ගැජට් කොල්ලා YouTube channel එකට. අද අපි unboxing එකක් තමයි කරන්න යන්නේ. මේක ඉලෙක්ට්‍රොනික ගැජට් එකක්. ඒ කියන්නේ ගොඩක් නිර්මාණ කටයුතු සඳහා පොල් කටු ආශ්‍රිත කැටයම් කපන ඒ වගේ දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන් item එකක්. කොටිම කිව්ව drill එකක්. මේක hand mini drill එකක්. එතකොට අපිට මේක ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන් අපේ කැටයම් කපන වගේ නිර්මාණ වලට. වැඩි විස්තර නැතුව අපි ඉක්මනට දැන් අපේ unboxing එක බලන්න. subscribe කරලා නැත්නම් තාමත් subscribe කරන්න. තවත් වීඩියෝස් මගේ දාන ඒවා බලන්න. bell icon එක click කරන්න. එහෙනම් අපි යමු අපේ unboxing වීඩියෝ එකට. ඇත්තටම මේක තමයි අපේ අලුත්ම ගැජට් එක. මේක mini drill එකක්. ඒ කියන්නේ hand mini drill එක. මේකෙන් තමයි මේ නිර්මාණ අපි ඔක්කොම කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි බලමු මේ item එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මේ package එකේ මොනවද තියෙන්නේ කියලා අපි බලමු. ගොඩක් වටින දෙයක්. දිගටම වීඩියෝ එක බලන්න. මගේ channel එක subscribe කරන්න. ඒ වගේම මේ සමග මාත් එක්ක එකතු වෙන්න. අපි බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. අපිට පේනවා මේ cardboard box එක තියෙනවා. එතකොට අපි මේක open කරගන්නවා. මේ විදිහට මේක open කරගත්තාම අපිට තියෙනවා plastic heavy box එක. ඒ කියන්නේ අපිට මේ item එක අරන් යන්න එයාලා අපිට දීලා තියෙන හොඳ package එකක්. මේක අපිට ආරක්ෂිතව මේ item එක තියාගන්න පුළුවන්. අපි බලමු දැන් මේක අපේ gadget එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඔයාගේ lock ටික අරගත්තා. විදිහට තමයි තියෙන්නේ. එහෙමනම් යාළුවනේ අපි බලමු අපේ package එකේ මොනවද තියෙන්නේ කියලා. open කරගත්තාම අපිට පේනවා අපේ drill එක තියෙනවා. මේක ස්පීඩ් එක තියෙනවා RPM එක 35000ක් තියෙනවා. no load එකේ watt 170. ඒ වගේම අපිට දීලා තියෙනවා tool set එක යාළුවගේ. ඒකේ තියෙනවා brush තියෙනවා, polishing තියෙනවා, cutting, sandpaper වගේ tools ටිකක් අපිට දීලා තියෙනවා. තවත් මේ package එකේ එකතු වෙනවා මේ වගේ extra brush දෙකක් දීලා තියෙනවා, motor brush දෙකක්. මේ තමයි අපිට ගොඩක්ම වැදගත් වෙන දේ. ඒ කියන්නේ මොකක්ද කැටයම් කපනවා වගේ දේවල් කරනකොට මේකේ තමයි අපි පාවිච්චි කරන්නේ. මේක තමයි drill එකට හයි කරන්නේ. මේ ආකාරයෙන් drill එක මෙතෙන්ට හයි කරගෙන ඊට පස්සේ අපේ tool එක මෙතෙන්ට හයි කරගෙන තමයි අපි මේ දේවල් සිදු කරගන්නේ. මේ ටික තමයි අපේ box එකේ එකතු වෙන්නේ. හරි එහෙමනම් යාළුවනේ මේ වගේ තවත් අලුත් ගැජට් එකකින් මම ඔයාලව ආයිත් හම්බෙන්න. එහෙනම් මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩක් ස්තුතියි. අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති. එහෙනම් මාව subscribe කරන්න අමතක නොකර. එහෙනම් ගොඩක් ස්තුතියි ඔයාලා සියලු දෙනාටම.